හීබ්‍රු භාෂාවෙන් කතා කරද්දි මේ ක්‍රියාපද හතර හරියටම පාවිච්චි කරන්න නොදැන ඔයත් අමාරුවේ වැටිලා තියෙනවද? අපි දැන් බලමු ඒ මොනවද කියලා. පළවෙනි එක තේරෙනවා. පිරිමි කෙනෙකුට නම් මෙවීන්. ගැහැණු කෙනෙකුට නම් මෙවීනා. පිරිමි ගොඩකට නම් මෙවිනීම්. ගැහැණු ගොඩකට නම් මෙවිනෝත් කියලා කියනවා. ඊළඟට ලැබෙනවා. පිරිමි කෙනෙකුට නම් මෙකබෙල්. ගැහැණු කෙනෙකුට නම් මෙකබෙලෙත්. පිරිමි ගොඩකට නම් මෙකබ්ලීම්. ගැහැණු ගොඩකට නම් මෙකබ්ලෝත් කියලා කියනවා. අවසාන එක දෙනවා. පිරිමි කෙනෙකුට නම් නොතෙන්. ගැහැණු කෙනෙකුට නම් නොතෙනෙත්. පිරිමි ගොඩකට නම් නොත්නීම්. ගැහැණු ගොඩකට නම් නොත්නෝත් කියලා කියනවා. එහෙනම් අපි අද ඉගෙනගත්තු වර්තමාන කාල ක්‍රියාපද තුනේ නිවැරදිම භාවිතය දැන් ඔයාට හොඳටම තේරුණා නේද? තවත් මේ වගේ පාඩම් බලන්න අදම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න..